හොඳයි අදත් ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා creativetechhunt YouTube channel එකට. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ කොහොමද super clone app එක භාවිතා කරමින් එක app එකක් double කරන්න කියලා. double කරලා ඔයගොල්ලන්ට පුළුවන් account දෙකකින් මේ app දෙකට log වෙන්න. එහෙනම් අපි යන් වැඩි කතා නැතුව වීඩියෝ එකට. ඉස්සෙල්ලාම Play Store app එක මේ විදිහට open කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන search bar එකේ super clone කියලා type කරලා enter කරන්න. ඊට පස්සේ මේ වගේ icon එකක් තියෙන app එකක් තමයි හම්බෙන්නේ අපිට. මේ icon එක නැත්තම් ඔයගොල්ලෝ මේ icon එකේ තියෙන app එක හොයාගන්න. මම ඔයගොල්ලන්ට අමාරු වෙන හින්දා description එකේ link එක දාලා තිනවා. ඔයගොල්ලන්ට එතනින් යන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන install කරලා මෙතන open කියන button එක click කරන්න. ඒක click කරාට පස්සේ මේ වගේ interface එකක් ඉන්නේ. ඔයගොල්ලන්ගෙන් permission ඉල්ලයි ඒවා allow දෙන්න. මෙතන මම දැනට හදලා තියෙනවා app දෙකක් YouTube and Facebook. ඒකයි මේ විදිහට දිස් වෙන්නේ. මේ interface එකේ තනිකර සුදු පාට පසුබිමක් පෙන්වන්නේ ඔයා මේකින් app එකක් double කරලා නැත්තම් මෙතන පොඩි setting එකක් හදාගන්න තියෙනවා. ඒකින්ද අපි මෙතන උඩ ඉරි තුනට යනවා අපි. ඉරි තුනට ගියාට පස්සේ මෙතන තියෙනවා settings කියලා option එකක්. ඔයා ඒකට යන්න ඕනේ. ඒකට ගියාට පස්සේ මෙතන තියෙනවා shortcut කියලා. මෙතන shortcut කියන එක තැන මෙතන ටික් එක ඔයගොල්ලන්ගේ වැටලා නැතුව ඇති. මම මේක enable කරගන්න. එතකොට මේ වගේ මේ නිල් පාට පෙන්වන්නේ. ඊට පස්සේ ඔයා මෙතනින් back වෙලා මෙතන තියෙනවා එකතු කිරීමේ ලකුණක්. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙනවා එකතු කිරීමේ ලකුණක්. ඒ ලකුණ එක සැරයක් click කරන්න. click කරාට පස්සේ මෙතන තියෙනවා ඔයා ළඟ තියෙන ඔක්කොම app ටික. ඔයා කැමති මේකෙන් මොකද්ද YouTube එකද Facebook එකද? මම Telegram එක select කරනවා. මේ වගේ touch කරපුවාම මේ වගේ interface එකක් එනවා. මෙතන add to home screen කියලා ඒගොල්ලෝ correction එකක් අහනවා. අපි මෙතන add කියන button එක click කරනවා. ඊට පස්සේ මෙතන අනිවාර්යෙන් අමතක නොකර create short කියන එක තැන enable කරලා තියාගන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන පොඩි edit කිරීමේ හැකියාවක් ඒගොල්ලෝ දීලා තිනවා. icon එක ලස්සන කරගන්න. මම එහෙමම පොඩ්ඩක් change කරගන්නවා ඒක. ඊට පස්සේ ඕකේ දෙන්න. ඊට පස්සේ මෙතන start කියන මෙතන create shortcut කියන short කියන තැන click enable කරලා short star කියන එක දෙන්න. ඊට පස්සේ මේ වගේ add to home screen කියලා ආයේ permission එකක් ඉල්ලනවා. ඒක add දෙන්න. ඊට පස්සේ මෙතන මේ star messaging කියලා ඔයගලන්ට වෙනම number එකකින් වෙනම account එකකින් log වුණ හැකි. මෙතනින් back වුණාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් home screen එකේ add icon එකක් add වෙලා තියෙනවා. Telegram කියලා ඔයගලන්ට පේනවා ඇති මෙතන. icon එකක් add වෙලා තියෙනවා Telegram කියලා. එහෙනම් අද වීඩියෝ එකෙනුත් අපි සමු ගන්නවා. නැවතත් තවත් හොඳ රිවිව් එකකින් හම්බෙමු.